ආයුබෝවන් සුබ දවසක්. ගෝලීය වෘත්තීයකරණය උදෙසා මාර්ගෝපදේශය සපයන ජොබ් ගේට් වැඩසටහන සමගයි ඔබ මේ එක්ව සිටින්නේ. වෘත්තීය නිපුණත්වයෙන් යුතු ඔබ සඳහා විදේශ රැකියා ක්ෂේත්‍රයේ මේ දිනවල පවතින බඳවා ගැනීමේ ගාස්තු වලින් තොරව සිදු කරනු ලබන බඳවා ගැනීම සම්බන්ධයෙන් ඔබව දැනුවත් කිරීමටයි අප මේ සූදානම් වෙන්නේ. ඒ සඳහා අද අපත් සමග එකතු වන්නේ බලපත්‍රලාභී විදේශ රැකියා නියෝජිත ආයතනයක් වන බලපත්‍ර අංක 2752 දරන සිලෝන් එක්ස්පර්ට් ඉන්ටර්නැෂනල් හි ගිත්මි දිනුෂිකා මෙනවිය. ආයුබෝවන් ගිත්මි. ආයුබෝවන්. හොඳයි ගිත්මි. අපි මුලින්ම අපේ විදේශ රැකියා අපේක්ෂිතයින්ව ඔබේ ආයතනය සම්බන්ධයෙන් දැනුවත් කිරීමක් කරමු. මුලින්ම මම ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයට ස්තුතිවන්ත වෙනවා අපේ ආයතනය වෙනුවෙන් මේ අවස්ථාව ලබා දීම ගැන. අපේ ආයතනය 2012 වර්ෂයේ ආරම්භ වුණේ. එතකොට අද වෙන විට අපේ ආයතනය ආරම්භ වෙලා වසර 13ක් ගත වෙලා තියෙනවා. ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ අංක 2752 බලපත්‍ර අංකය යටතේ අපේ ආයතන ලියාපදිංචි වෙලා තියෙන්නේ. අපේ ආයතනය 2022 වර්ෂයේ ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයෙන් ලබා දෙන තරු පහේ රන් සම්මානයෙන් පිදුම් ලැබුවා. එතකොට අපේ ආයතනය පිහිටලා තියෙන්නේ මාවනැල්ල නගරයේ මාවනැල්ල මයුරපාද විදුහල ඉදිරිපිට තමයි පිහිටලා තියෙන්නේ. අපේ ආයතනයේ ලිපිනය අංක 47 2 1 අරණායක පාර මාවනැල්ල. හොඳයි ගිත්මි. මොනවද මේ දවස්වල ඔබ සතුව තියෙන රැකියා අවස්ථාවන්? අපේ ආයතනයට මේ දවස්වල රැකියා අවස්ථාවක් ලැබිලා තියෙනවා නොමිලේ යවන්න. එක්සත් අරාබි එමිර් රාජ්‍යයේ මැක්ඩොනල්ඩ්ස් ආයතනය සඳහා තමයි අපිට දැන් රැකියා භාර ලැබිලා තියෙන්නේ. හොඳයි, ඒ අවස්ථාව ලැබිලා තියෙන්නේ කාන්තාද පිරිමිද? වයස අවුරුදු 18ත් 33ත් අතර කාන්තාවන් සඳහා තමයි ඒ අවස්ථාව ලැබිලා තියෙන්නේ. හොඳයි ගීත්මි. අපි මුලින්ම අපේ අපේක්ෂකයන්ට දැනුවත් කිරීමක් කරමු මැක්ඩොනල්ඩ් ආයතනයේ මේ රැකියා අවස්ථාව මොන වගේද කියලා. අපේ ආයතනයට ලැබිලා තියෙන රැකියා අවස්ථාවේදී අවුරුදු 18ත් 33 අතර කාන්තාවන් තමයි බඳවා ගන්නෙ. ඔයාලට වැඩ කරන්න තියෙන්නේ ක්‍රූ මෙම්බර් තනතුරෙහි. එතකොට කාන්තාවන් 250ත් 300ත් අතර සංඛ්‍යාවක් අපි විදේශගත කරන්න බලාපොරොත්තු වෙනවා. ඔවුන්ගේ වැටුප් ප්‍රමාණය ගැන විස්තර කොහොමද? ඔබට මූලික වැටුප ලෙස ඩිරාම් 1300ක්ද ආහාර දීමනාව ලෙස ඩිරාම් 100ක්ද ලබා ගන්න පුළුවන්. ඔබේ සේවා කාලය දිනකට පැය 8 බැගින් සතියට දවස් 6ක්. ඊට අමතරව ඔබ සේවයේ යෙදෙනවා නම් ඔබට අතිකාල දීමනා ලබා ගැනීමට පුළුවන්. ඒ වගේම ඔබට ප්‍රවාහන පහසුකම්, නවාතැන් පහසුකම්, වෛද්‍ය පහසුකම්, ඒ වගේම නිල ඇඳුම් සියල්ල නොමිලේ ලැබෙනවා. හොඳයි. අපි දැන් දැනුවත් කරමු. කෙනෙක්ට මේ අවස්ථාව ලබා ගැනීමට අවශ්‍යතාවයක් තියෙනවා නම් ඔවුන් සතුව තියෙන ඕන සුදුසුකම් මොනවද කියලා. මේ රැකියාවට අයදුම් කිරීම සඳහා ඔබට විශේෂ සුදුසුකමක් අවශ්‍ය වෙන්නේ නැහැ. සාමාන්‍ය ඉංග්‍රීසි දැනුම ඔබට තිබුණා නම් ඒ හොඳටම සෑහෙනවා. හොඳයි. ඔබ ආයතනය විසින් මේ දිනවල සම්මුඛ පරීක්ෂණ පැවැත්වීම සිදු කරනවාද? අපේ ආයතනයේ සම්මුඛ පරීක්ෂණ පැවැත්වෙනවා. අවසන් සම්මුඛ පරීක්ෂණය ඔබට සැප්තැම්බර් හෝ ඔක්තෝබර් මාසයේදී මේ වසරේ පැවැත්වෙනවා. ඒ සඳහා අයදුම් කිරීමට ඔබ අප ආයතනයට දුරකථන ඇමතුමක් ලබා දී හෝ ආයතනයට පැමිණ ඔබේ අයදුම් පත්‍රය බාර දෙන්න ඕනේ. ගිත්මි, කෙනෙකුට අයදුම් කරනවා නම් ගෙනෙන්න ඕන ලිපි ලේඛන මොනවද? මොනවද ඇවිත් බාර දෙන්න ඕන? ඔබ සම්මුඛ පරීක්ෂණයට පැමිණෙන විට ඔබගේ යාවත්කාලීන කරන ලද ජීව දත්ත පත්‍රිකාවක් රැගෙන ඒම ප්‍රමාණවත්. ඔබ මුලින් සඳහන් කරා මේ නොමිලේ ලැබෙන අවස්ථාවක් කියලා. එතකොට අපි සරලව පැහැදිලි කිරීමක් කරමු අපේ අපේක්ෂකයින්ට මොන වගේ වියදමක්ද එක්කෙනෙකුට දරන්න සිදු වෙන්නේ කියලා. ඔබට මේ සඳහා වියදම් වෙන්නේ රුපියල් 60,000කට ආසන්න මුදලක්. ඒ වියදම ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ ලියාපදිංචි ගාස්තු සඳහා ඔබගේ වෛද්‍ය පරීක්ෂණ සිදු කර ගැනීම සඳහාත් පමණයි. ඔබ රැකියා අවස්ථාව සඳහා තෝරා ගැනීමෙන් පසු ඔබ ශ්‍රී ලංකාවෙන් පිටත් වීමට පෙර ආතුව ඔබගේ බැංකු ගිණුමකට අපි ආපහු ඒ වියදම් වුණු මුදල නැවත ලබා දෙනවා. හොඳයි. ගිත්මි පැහැදිලි කර ආකාරයට මේ සම්පූර්ණයෙන්ම නොමිලේ ලබා දෙන රැකියා අවස්ථාවක්. ඉතින් මේ සඳහා ඔබ උනන්දුවක් දක්වනවා නම් හැකි ඉක්මනින් ඔවුන්ව සම්බන්ධ කර ගැනීමට ඔබට පුළුවන්. හොඳයි ගිත්මි. අපි අපේ විදේශ රැකියා අපේක්ෂිතයින් දැනුවත් කරමු මේ සම්බන්ධයෙන් උනන්දුවක් දක්වනවා නම් ඔබ ආයතනය සම්බන්ධ කරගන්න ඕනේ කොහොමද කියලා. මම නැවතත් මතක් කරන්නම් අපේ ආයතනයේ ලිපිනය තමයි අංක 47 2 1 අරණායක පාර මාවනැල්ල. මාවනැල්ලේ මයුරපාද විදුහල ඉදිරිපිට තමයි අපේ ආයතනය පිහිටලා තියෙන්නේ. ඔබට පුළුවන් දුරකථන ඇමතුම් මගින් අපව සම්බන්ධ කරගන්න 035 224 7 224 එසේත් නැතිනම් 070 300 3 300 එසේත් නැතිනම් 070 633 1 833. ඔබට WhatsApp මගින් අපිව සම්බන්ධ කර ගැනීමට මම WhatsApp අංක දෙකක් පවසන්නම්. 070 300 3 300 සහ 070 633 6 833. හොඳයි. විදේශ රැකියා සිහිනය සැබෑ කර ගැනීමට බලා සිටින ඔබට මේ අවස්ථාව ඉතාම හොඳ අවස්ථාවක්. ඉතින් නොපමාව මේ සඳහා අයදුම් කරන්න කියලා අපි ඉල්ලීමක් කරනවා.. ඔබට විදේශ රැකියා සම්බන්ධයෙන් යම් තොරතුරක් දැන ගැනීමට අවශ්‍ය නම් අපගේ ක්ෂණික දුරකථන ඇමතුම් අංකය වන 1989 අංකය පැය 24 පුරාම විවෘතව තිබෙනවා. ඒ වගේම අපගේ වෙබ් අඩවිය වන www.slbfe.lk web අඩවිය පරිශීලනය කිරීමෙනුත් ඔබට තොරතුරු ලබා ගැනීමට හැකියාව තිබෙනවා. හොඳයි. එහෙනම් අපේ විදේශ රැකියා අපේක්ෂිතයින් දැනුවත් කිරීම සම්බන්ධයෙන් ගිත්මි ඔබට බොහොම ස්තුතියි. ඉතින් නැවතත් මෙවැනිම වැඩසටහනක් සමගින් සම්බන්ධ වෙනතුරු ඔබට ජයග්‍රාහී හෙට දවසක්.